Hi everyone, කොහොමද ඔයාලට? මේ වීඩියෝ එක පොඩි වෙනස්ම වීඩියෝ එකක්. තනියම මහන්සි වෙලා තමන්ගේ මහන්සියෙන් ගොඩ යන ඔයාටයි මේ වීඩියෝ එක. ඉතින් මමත් මගේ මහන්සියෙන් ගොඩක් බාධක මැද්දේ තමයි මගේ ව්‍යාපාරය පටන් ගත්තේ. ඉතින් අද මම ඉන්න තැන ගැන මට හරිම සතුටක් තියෙන්නේ. ඉතින් මගේ තාත්තා මට කියලා දුන්න දෙයක් මං ඔයාලට කියන්නම්. ඒ තමයි කන්දක් නම් පල්ලමක් කියලා මගේ තාත්තා මට හැම වෙලාවෙම කියලා දීලා තියෙනවා. ඉතින් අපි මහන්සි වුණොත් අපිට අපේ දියුණුව, අපේ දිනුම් කනුව වැඩි දුර නැහැ. ඉතින් මහන්සි වෙනවා වගේම ප්ලෑන් එකකට වැඩ කරන්න පුරුදු වෙන්න. ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගමන හැමෝටම ඉහළින් යන්න.